ආයිබෝවන් අද අපි අලුත්ම දෙයක් ඒකම අලුත්ම දෙයකින් ඔබව දැනුවත් කරන්නේ. මොනවද ඒ? අපි දන්නවා මේ ලෝකයේ හැමතැනම බෝ නොවන රෝග හැදෙනවා. මේ බෝ නොවන රෝග හැදෙන්නේ ඇයි බෝ වෙන්නේ නැත්තම්? මේක විශාල ප්‍රශ්නයක්. හැබැයි ඒකට විසඳුම් තියෙනවා. ඒරොප්පෙන් ගේන්න ඕනේ නැහැ. මේ රටේ අමුතුවෙන් ඕනේ නැහැ. අපේ මේ මහ පොළොවේ හට ගන්න හැම ගහක් කොළක් පැලෑටියක් හැම දෙයක්ම මේ ඖෂධ. මේක ඖෂධයක් හැටියට පරිවර්තනය කරගෙන අපි බලමු මේ ආහාර ඖෂධයක් කරගන්නේ කොහොමද කියන්නේ. හැබැයි අපේ රටේ තියෙනවා අපේ ආහාර සංස්කෘතියේ ආහාර හැදීමේදී පාවිච්චි කරන රසකාරක 42ක්. කොත්තමල්ලි, සූදුරු, මාදුරු, ක්‍රම්පේ, කරබීජා, කුරුදු පොතු ආදී වශයෙන් 42ක් තියෙනවා. ඒ 42 නැතුව එකක්කෝ අපට කෑමක් හදන්න බෑ. එහෙමනම් ඒ 42ට අමතරව හැම එක්කෙනා ළඟම තියෙනවා විශාල ඖෂධයක්. මෙන්න මේ ඖෂධයේ ඒ හදන ආහාරයට හදන බීමට මුසු කරේ නැත්තම් ඒක ඖෂධයක් වෙන්නේ නැහැ. අන්න ඒකයි මේකේ වැදගත්කම තියෙන්නේ. ඒ ඖෂධය ගැන මම ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්තයින් පස්සේ මගේ ඉරියව් වලින් මගේ කටින් පිට වෙන වචන වලින් ඔබලාට ඒක තෝරගන්න. ඒක නිසා මේ ගල්ගේ ෂෝට්ලේ සම්බන්ධ කරගෙන අපි මේ මාධ්‍යයෙන් කරන්නේ රටට අපේ ශ්‍රී ලංකාවට ලෝකෙට හොඳම පණිවිඩයක් දෙන්නයි මේ ලෑස්ති වෙලා තියෙන්නේ. ආහාරය ඖෂධයක් කරගන්නේ කොහොමද? ඒක ඖෂධයක් කරගත්තා නම් අපිට බෝ නොවන අසනීප ලෝකේ තාම සොයාගෙනත් නැහැ. නිට්ටාව සුව කරන්න. හැබැයි මේ ලෝකෙ මිනිස්සු සොයාගන්නෙත් නැහැ. එයාලගේ ජීවත් වෙන්න ඕන නිසා. මයික තරහ වෙන්න එපා කවුරුවත්. මොකද ඒවට නිට්ටාවට සුව වෙන්න බෙහෙත් සොයාගත්තොත් ඔය බහුජාතික සමාගම් වලට ප්‍රශ්නයක්. ඒක නිසා අපි කවුරුත් කල්පනා කරන්න අපේ ආහාරය ඖෂධයක් කරගන්න හැටි